හැමෝටම සුබ දවසක්. ඔයාලා මේක එකතු වෙලා ඉන්නේ Python MCQ 60 ඉඳන් Python MCQ 65 වෙනකන් ඩිස්කෂන් එකත් එක්ක. ඒතකොට මේක බලන්න කලින් අනිවාර්යෙන්ම PDF එක description එකේ තියෙනවා download කරගෙන කරලා මේක බලන්න. ඒතකොට අපිට මෙතන දීලා තියෙනවා flow chart එකක්. මේ flow chart එක ඇසුරෙන් තමයි අපි උත්තර සපයන්න ඕනේ. හරි. එහෙනම් අපි බලමු මොකද කියන්නේ කියලා. ඒතර 60 සිට 62 තෙක් ප්‍රශ්න සඳහා පහත ගැලීම් සටහන ෆ්ලෝ chart මගින් පෙන්වා දී ඇති ඇල්ගොරිතමය. මේ ඇල්ගොරිතමයෙන් තමයි 60 ඉඳන් 62 වෙනකම් ප්‍රශ්න කියන 60, 61, 62 ප්‍රශ්න තුනටම මේකෙන් තමයි අපි උත්තර දෙන්න ඕනි. අපි බලමු 60. ඒතර මේකේ අපෙන් අහන පහත දැක්කෙන ගැලීම් සටහන මේ ෆ්ලෝ chart එකේ ප්‍රතිදානය මොකක්ද කියලා. ඒතර අපි දන්නවා මේක අනිවාර්යයෙන්ම hand trace කරගන්න ඕනි. ඒතර මම ගන්නවා a කියලා variable එකක් තියෙනවා. a ගන්න ඉස්සේ b කියලා variable එකක් තියෙනවා. b ගන්නවා. ඒතර a ගියාගේ 1යි. b සමාන ඍණ a කියන්නේ ඍණ 1යි. ඉස්සේ පහළට එනකොට a සමාන a ගුණ කිරීම b. ඒ කියන්නේ 1 ගුණ කිරීම ඍණ 1. 1 ඍණ 1කින් ගුණ කරාම අපි දන්නවා 1 වර ඍණ 1 ඍණ 1යි. ඊට පස්සේ b වෙනස් වෙන්නේ නැහැ. ඊට පස්සේ a විශාලද b ට වඩා අහනවා. b එක වෙනස උන්නේ නැහැ. ඒකින්ද මම b ට ඍණ 1ම දාගන්නවා. is ඍණ 1 විශාලද ඍණ 1කට වඩා. අපි දන්නවා ඍණ 1 ඍණ 1කට වඩා විශාල නැහැ. ඒ කියන්නේ no. මොකද ඍණ 1 ඍණ 1ට සමානයි. ඒක නිසා a සමාන a ගුණ කිරීම b. එතකොට ඍණ 1 ගුණ කිරීම ඍණ 1. එතකොට මම මේක ඔයාලට සමහර අයට මෙතන ඍණ ප්‍රශ්න තියෙනවානේ. එතකොට ඍණ 1 ඍණ 1 හරි කැල්ලකින් පෙන්වන එක අපහසුයි. මම ඔයාලට Python shell එක තුල ගහලා පෙන්නන්න. හරි මේ ආවා. එතකොට ඍණ 1 ගුණ කිරීම ඍණ 1. ඒ කියන්නේ ධන 1යි. හරිනේ. එතකොට ඍණ 1 ඍණ 1කින් ගුණ කරාම ධන 1 බවට පත් වෙනවා. එතකොට a වලගේ ධන 1ක් බවට පත් වෙනවා. ඊට පස්සේ 1 විශාලයිද b. b තාම ඍණ 1යි ඍණ 1ගේ වෙනසක් උනේ නැහැ. 1 විශාලයිද ඍණ 1කට වඩා yes print a and එතකොට a print කරන්නලු. ඒ කියන්නේ a 1 and b. b කියන්නේ ඍණ 1යි. 1 and ඍණ 1 තමයි ආන්සර් එක වෙන්න ඕනේ. එතකොට 60ට උත්තරය වෙන්නේ 1 and ඍණ 1 60ට උත්තරය 4. ඔයාලට දැන් ගොඩක් ලේසියෙන් hand trace කරන්න මේ වගේ කරලා පුරුදු වුණාම ඉහත ගැලීම් සටහන් නිරූපණය කරන ව්‍යාජකේතිය සූඩෝ කෝඩ් දැක්වෙන්නේ පහත කුමන ඇල්ගොරිතමයෙන්ද? ඒතර දැන් මට මේක ඔයාලට කියා දෙන්න ගියෝ මොකද මම මේ වගේ දේවල් ගොඩක් සාකච්ඡා කරා. මේක කියා දෙන්න ගියෝ ගොඩ වෙලාවක් යනවා. මම ආන්සර් එක කියන්නම්. ඒක අරන් මම ඒක එක්ස්ප්ලেইন කරන්න. ඒතර 61කට ආන්සර් ගන්නේ 2. එතකොට මේකෙදි වෙන්නේ a සමාන 1යි repeat. ඒ කියන්නේ මේක repeat කරන්නලු a b ට වඩා විශාල වෙනකම්. repeat until කියලා අපිට තියෙනවා ව්‍යාජකේතවල. ඒ විදිහට තමයි මේක භාවිතා කරන්නේ. repeat කරන්න මේක until a b ට වඩා විශාල වන තෙක්. මේක a ට වඩා b ට වඩා විශාල වන තෙක් පුනර්කරණය වෙන්නලු. හැබැයි මෙතන නෝනේ. ඒ කියන්නේ repeat until වල වෙන්නේ ඒ කියන්නේ පැත්ත. ඒ කියන්නේ a b ට වඩා විශාල වන තෙක් මේක රන් කරන්න කිසියම් මොහොතක b ට වඩා කුඩා වුණාම අපිට ප්‍රතිදානය ලබා දෙන්න. එතකොට මේකට උත්තරය වෙන්නේ 2. ගැලීම් සටහනේ හැසිරීම ක්‍රියාවට නංවන්නේ පහත කුමන Python ක්‍රමලකයෙන්ද? හරි. මම මේක ඔයාලට සාකච්ඡා කරලා කියලා දෙන්නම්. මොකද මේක ටික ඔයාලට තේරුම් ගන්න ඕනි. හරි. එතන මම එකක් ගානේ ඔයාලට වැරද්ද කියා දෙන්න ගිය හුඟ වෙලාවක් යනවා. ඒක නිසා මම ආන්සර් එක අරන් ඔයාලට කියා දෙන්නම්. එතන 62ට ආන්සර් එක වෙන්නේ 3 62ට 3. එතන මම මේක ඔයාලට මම hand trace කරලා පෙන්නන්නම්. එතන මෙතන අරන් තියෙනවා මම මේක ඔයාලට අරගෙන පෙන්නන්නම්. paint එකට
මම ඔයාලට මේකේ හොඳ එක්ස්ප්ලেইন එකක් කරන්නම්. එතකොට ඔයාලගේ තියෙන ගැටලු निराකරණය වෙයි. මොකද ඔක්කොම කරන්න බෑ. ඔක්කොම කරන්න ගිය වීඩියෝ එකක් දික් ගැස්සෙනවා. ඔයාලට හුඟ වෙලාවක් යනවා. බලන්න කියනොත් එතකොට මේකෙන් අල්ල ගන්න පුළුවන්. හරි. එතකොට මේක මම ඔයාලට කියලා දෙන්නම්. මේකෙන් ඔයාලා අනිත් ටිකෙත් වැරදි අල්ල ගන්න ඕනි. ඔයාලට මේ වගේ හුඟක් කරනකොට මේක ඇත්තටම Python කියන්නේ ගේම් එකක්ම නැති වෙනවා. එතකොට මම මේ variable දෙක ගන්නම්. a සමානයි කියලා අරන් තියනවා. ඊට b සමානයි ඍණ a කියලා අරන් තියනවා. කියන්නේ 1 ඍණ 1. හරි. මෙතන iterate කියලා variable එක අරන් තියනවනේ. හරි. iterate කියලා variable එක අරන් දෙනවා. ඒකට මේ true. true කියන්නේ සත්‍ය. හැම වෙලේම true වලින් අපි ඉගෙනගෙන තියෙන්නේ 1 කියලානේ. කියන්නේ මෙතන false තිබ්බනම් බිඳුව. while iterate කියන්නේ while true. මොකද true කියන අංගය තමයි මෙතන iterate වල තියෙන්නේ. ඒ කියන්නේ while true වෙනකම් while සත්‍ය වෙනකම් මේක run වෙන්න. කියන්නේ a ගුණ කිරීම සමානයි b දිනවනේ. මම මේක ඔයාලට පහලට අරන් පෙන්නනවා. a ගුණ කිරීම සමානයි b කියන්නේ අපි අර ඉස්සෙල්ලත් මේක MCQ වල ඔක්කොම බැලුවා නම් දන්නවා අපි මේක a සමානයි a ගුණ කිරීම මම ගුණ කිරීම මේ විදිහට ලියන්නම්. ගුණ කිරීම b කියන එකම තමයි මේ තියෙන්නේ. a සමානයි a ගුණ කිරීම b. හරි. if a විශාලයි b නම් iterate false. ඒතර while අපි දන්නවා while පුනර්කරණය ක්‍රියාත්මක වෙන්නේ true අවස්ථාවේ පමණයි. ඒ කියන්නේ කිසියම් ප්‍රකාශනයක් සත්‍ය වන තෙක් තමයි while සත්‍ය වෙන්නේ. while පුනර්කරණය සිදුවන්නේ. එතකොට මොනම වෙලේක හරි a bට වඩා විශාල වුණ ගමන් මේ පුනර්කරණය නවතිලා මෙතනින් මේක ඉවර වෙලා මෙතෙන්ට එනවා. print වලට ඇවිල්ලා a and b print කරනවා. හරි අපි ඒක බලමු. ඊට පස්සේ මෙතෙන්ට එනවා while iterate. එතකොට දැන් iterate වලගේ තියෙන්නේ true නේ. that's true. හරි true මෙතන තියෙන්නේ. ඊට a සමානයි a ගුණ කිරීම b. 1 a සමානයි 1 ඍණ 1 ගුණ කිරීම ඍණ 1. එතන a ඍණ 1යි. එතන b ඍණ 1මනේ. b ගියගේ වෙනස උන්නේ නැහැ. if a විශාලයිද b ට වඩා ඍණ 1 විශාල නැහැ ඍණ 1කට වඩා. ඒක නිසා මේ if එක තුලට ගිහිල්ලා iterate එක false වෙන්නේ නැහැ. ආයෙ නැවතත් while මෙතන තියෙන true මෙතෙන්ට යනවා. ඍණ 1 ගුණ කිරීම ඍණ 1 අපි දන්නවා එකක් වෙනවා. එතකොට 1 විශාලයි ඍණ 1කට වඩා iterate false වෙනවා. ඊට පස්සේ මෙතන iterate එක දැන් value එක වෙනස් වුණා false වලට. අපි දන්නවා එතකොට while පුනර්කරණය while loop එක ක්‍රියාත්මක වෙන්නේ සත්‍ය අවස්ථාවේ පමණයි. එතකොට false නේ. සත්‍ය අවස්ථාවේ පමණයි ක්‍රියාත්මක වෙන්නේ. ඒතර false නිසා මේක මෙතනින් පුනර්කරණය නවතිනවා. ඊට පස්සේ print a and b 1 and ඍණ 1 print කරනවා. ඒතර එහෙම තමයි ඒකේ ආන්සර් එක එන්නේ 62ට 3. මම හිතනවා ඔයාලට තේරුණා කියලා. මේ ඔක්කොම ගියා දුන්න ගියොත් උඟ වෙලාවක් යනවා. ඒක නිසා මේ මෙතනින් ඔක්කොම ටික අල්ලගන්න. මේවා ඔයාලට තේරුම් ගන්න පුළුවන්. දැන් අපි ඇති වෙන්න මේ වගේ දේවල් සාකච්ඡා කරා. ඒක නිසා මේවා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ ඔයාලට. මේවා තියෙන පොඩි පොඩි වැරදි අල්ලගන්න. හරි. අපි එහෙනම් ඊළඟ MCQ එකට යමු. 63. ඊට පස්සේ මේකේ තියෙන්නේ ඉතින් අපිට නැවතත් ඔපරේටර්ස් වලින් හම්බුණා ගණන්. මේ තියෙන මේ වගේ ඔපරේටර්ස් වලින් ආපු ගණන් වගේක්. ඒතර අපි ඉගෙන ගත්තා අනිවාර්යෙන්ම පළවෙනියටම අපි මෙතෙන්දී රන් කරන්න ඕනි. පළවෙනි අපි ප්‍රොසීඩ් එක ඉගෙන ගත්තානේ. ඒකේ ඉහළින්ම තියෙන්නේ වරහන්. ඊට පස්සේ අපි දන්නවා බලය. ඊට පස්සේ ගුණ කිරීම, බෙදීම, මේ වගේ ශේෂය ඉතුරුවම බෙදුවම ඉතිරිය වගේ දේවල් තමයි ඉතුරු වෙන්නේ. තියෙන්නේ. මම ඔයාලට ඒක නැවත පෙන්වන්න යන්නේ නැහැ. වෙලාව යනවා. ඔයාලට මම ෆොටෝ එකක් ඔයාලට ඉස්සෙල්ලා වීඩියෝ එක පෙන්නුවා. එතකොට මෙතනදී අපි පළවෙනියට සුළු කරන්න ඕනි වරහන්නේ. එතකොට 4 ධන 3. එතකොට එතනින් 7 හැදෙනවා. ඊට පස්සේ අපි දන්නවා මේක තමයි පළවෙනියට. ඊට පස්සේ අපි දන්නවා ඊළඟට තියෙන්නේ බලයනේ. කමන්නේ මම ඔයාලට පෙන්නන්න.
මේ තියෙන්නේ. ඊළඟට මෙතනින් අපි දන්නවා කොහොමත් ගණිත කර්මවල පළවෙනියටම වැඩිම ප්‍රමුඛතාවයක් තියෙන්නේ වරහන් වලට. ඊට පස්සේ බලයට. ඊට පස්සේ දෙවනියට අපි ක්‍රියාත්මක කරන බලය. එතකොට 7 දෙවනි බලය. ඒ කියන්නේ 7 49යි. ඒ කියන්නේ 7 දෙවනි බලය 49යි. ඊට පස්සේ 60 ඊට පස්සේ අපි දන්නවනේ මේ දෙකම ඉවරයි. ඊට පස්සේ ප්‍රමුඛතාවයක් තියෙන්නේ මෙතනනේ. ඉතින් මෙතන තියෙන්නේ බෙදුවම ඉතිරිය. අපි මේක ගැන සාකච්ඡා කරා ඉස්සෙල්ලා වීඩියෝ එකේදී. 60 49න් බෙදුවම ඉතිරිය. අපි දන්නවා 60ට 49 ඒවා 1යි. ඉතුරුයි 59යි 11ක් ඉතුරුයි. එතකොට උත්තරේ වෙන්නේ 63ට 4. මෙතන 11.0 වෙන්නේ නැත්තේ මෙතන බෙදීමක් නෙමෙයි සිදු උනේ. මෙතන 60 49න් බෙදුවම ඉතිරිය කියන ඔපරේටර්ස් එක තමයි එකෙන් සිදු වෙන්නේ. අපි ඒක ගැන ඉස්සෙල්ලා වීඩියෝ එකේ හොඳට කතා කළා. අපි එහෙම යමු 64 වෙනි MCQ එකට. හරි. එතකොට 64 වෙනි එකේ තියෙන්නේ මේ ඔපරේටර් එක. මේ ඔපරේටර්ස් එක අපිට මීට කලින් හම්බුනේ නැහැ. ඒක නිසා මම ඔයාලට මේක ගැන ටිකක් කියා දෙන්නම්. හරි. එතකොට අපි දන්නවා මේකේ Python operator procedure එක අනුව මේක තියෙන 1 2 3 4 5 වෙනියට. හරි. pencil එක ගන්න. එතකොට මෙතන ඔයාලා බලා ගන්න A ගියගේ 60යි. හරි. එතකොට මෙතනින් තමයි ඔයාලට මේ MCQ එකට අදාළ තියරි එක මට දෙන්න පුළුවන්. ඒ කියන්නේ මෙතන A කියන්නේ 60යිනේ. 60 ඊතලයක් 2. හරි. 62. එතකොට අපි දන්නවා 60 ලියනකොට මේක පළවෙනියට අපි ලියා ගන්න ඕනේ බයිනරි වලින්. ඒ කියන්නේ දෙකේ පාදයෙන් තමයි ලියා ගන්න ඕනේ. එතකොට 60ට අපි දන්නවා 32 ඒවා 1යි, 16 ඒවා 1යි, 8 ඒවා 1යි, 4 ඒවා 2යි. 4 ඒවා 1යි. දෙක ඒවා නැහැ. එක ඒවා නැහැ. 32යි 16යි 48යි 48යි 4යි. sorry 32යි 16යි 48යි 48යි 8යි 56යි 56යි 4යි 60යි. 1 2 4 8 16 32. ඒතර ඒ විදිහට තමයි හැදෙන්නේ. ඒතර මේක මේ සලකුණ මේ පැත්තට තිබ්බොත් දකුණේ නම් වමට තිබ්බොත් මේකෙන් අදහස් කරන්නේ මෙතන දාලා තියෙන සංඛ්‍යාවක්. මේකෙන් කියන්නේ මේ පැත්තට බිටු ඒ කියන්නේ බිඳුවේ බිටු දෙකක් එකතු කරන්න කියන එක. මේ පැත්තට දෙකක් එකතු කරන්න, බිඳුවේව දෙකක් එකතු කරන්න. එතකොට අපි දන්නවා මේක 1යි, මේක 2යි, මේක 4යි, මේක 8යි, මේක 16යි, මේක 32යි, මේක 64යි, 128යි. ඔයාලා මේ ටික එකතු කරලා බලන්න. ඒ කියන්නේ 128 ධන 64 ධන 32 ධන 16 අගේ වෙන්නේ 240යි. මේ තියෙන්නේ 240යි. ඊට පස්සේ මේ විදිහට A ඒ කියන්නේ 60 ඊතල දෙකක් මේ පැත්තට. ඉතින් අපි දන්නවා 32 ඒවා 1යි, 16 ඒවා 1යි, 60 හැදෙන්න 8 ඒවා 1යි, 4 ඒවා 1යි, 2 ඒවා නැහැ, 1 ඒවා නැහැ. ඒතර මේකෙදි කියන්නේ මේ පැත්තට. ඒ කියන්නේ මේ පැත්තට බිටු දෙකක් පන්නන්න. ඒ කියන්නේ අයින් කරන්න. එතන මේ බිටු දෙක අයින් වෙනවා. එතන අපි දන්නවා මේක 1යි, මේක 2යි, මේක 4යි, මේක 8යි. 8යි 4යි 12යි, 13යි 14යි, මේක 2යි 14යි, මේක 1යි 15යි. ට්‍රාන්ස් එක 15. අන්න ඒ විදිහට තමයි ඒකේ ක්‍රියාකාරීත්වය වෙන්නේ. ඔයාලට තේරුණා ඒක කියලා හිතනවා මම. ඊට පස්සේ මෙතන දීලා තියෙන අපිට පහනේ. ඒ කියන්නේ 1යි, බිඳුවයි 1යි. sorry. මෙතන ගන්න. 1යි, බිඳුවයි 1යි. එතකොට මේක කියලා තියෙන්නේ වම් පැත්තට බිටු දෙකක් එකතු කරන්න. මේ පැත්තට තියෙනවා අපි කිව්වා දෙකක් එකතු කරන්න. ඒ කියන්නේ බිඳුවේ බිටු දෙකක්. බිඳුවයි බිඳුවයි. අපි ඇත්තට දන්නවා මේකේ අගය 1යි, මේක 2යි, මේක 4යි, මේක 8යි, මේක 16යි. මේක ඔයාලා මේ තුන්වෙනි පාඩමේ ඉගෙන ගත්ත දේක් තමයි මම මේ මෙතට යොදාගන්නේ. ඔයාලා මේවා අනිවාර්යෙන් දැනගන්න ඕනේ. මෙතන මේකේ අපි පළවෙනි පිටු ගන්න 1 2 4 8 16. ඒතර 16යි 4යි 20යි. 64ට උත්තරය
2 මම 65ත් මෙහෙමම කතා කරන්නම්. එතකොට mydict කියලා මේක ප්‍රතිදානය තමයි අපිට ගන්න තියෙන්නේ. mydict කියලා අපිට අරන් දීලා තියෙන ඩික්ෂනරි එකක්. print කරන්නවල mydict වල මෙන්න මේ එතන මේකේ අපි දන්නවා ඩික්ෂනරි වල ඉන්ඩෙක්සින් නැහැනේ. එතන මෙන්න මේ value කියන தත්ත්වයට අදාළව තියෙන list එකේ නමුත් අපි දන්නවා list ඉන්ඩෙක්සින් වලට support කරනවා. list එකේ පළවෙනි தත්ත්වය කියන්නේ value. හරි අපි හොයාගමු මෙතන value. මේ තියෙන value. හරි. ඒකේ පළවෙනි தත්ත්වය කියන්නේ මේක බිඳුව මේක 1 මේක 2. පළවෙනි தත්ත්වය කියන්නේ 2. ඒ කියන්නේ 65ට උත්තරය 2. අපිට 2 තමයි print කරන්න. මේවා නම් වලට දැන් සාමාන්‍ය දේවල්. හරි එහෙනම් ඊළඟ MCQ 5න් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.